අපි මේ අවස්ථාවේ අග්‍රාමාත්‍ය කාර්යාලයට පැමිණියා රිපරේෂන් ශ්‍රී ලංකා සංවිධානය නියෝජනය කරමින් අග්‍රාමාත්‍ය කාර්යාලයේදී ගරු අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මැතිතුමන් මුණ ගැහුණා. තවත් දින 3කින් මේ රටේ 75 වෙනි නිදහස් සමරුව වශයෙන් යම් යම් ආකාරයේ ක්‍රියාකාරකම් කරන රාජ්‍ය අනුග්‍රහයෙන් 75 වෙනි නිදහස් සමරුව වශයෙන් සිදු කරන මේ උත්සවයට සමගාමීව අපි රජයට මතක් කරන්න සංදේශයක් බාර දුන්නා. රජයට සිහි කැඳවීමක් කිරීම සඳහා ඒ සිහි කැඳවීම තමයි අවුරුදු 400ක් තිස්සේ අධිරාජ්‍යවාදී කණ්ඩායම් 3ක් විසින් අප රටට සිදු කරන ලද හානිය පිළිබඳව සංවේදී විය යුතුයි කියලා. අපට උත්සව පවත්වන්න නෙවෙයි ඇත්ත වශයෙන්ම සිදු කළ යුත්තේ ඒ අධිරාජ්‍යවාදී යටත් විජිතවාදීන් විසින් අපේ රටට සිදු කරන ලද මහා පරිමාණ හානිය විනාශය ගණනය කළ යුතුයි. එසේ ගණනය කොට ඒ අධිරාජ්‍යවාදී සංවිධාන වලින් වන්දි ඉල්ලා සිටිය යුතුයි කියන බව. ඒ එක්කම මානව හිමිකම් සම්බන්ධයෙන් කතා කරන ඔවුන් මානව හිමිකම් සම්බන්ධයෙන් ලෝකයට දේශනා කරන ඔවුන් විශේෂයෙන්ම පෘතුගාලය, නෙදර්ලන්තය, එංගලන්තය ආදී බටහිර රටවල් මානව හිමිකම් සම්බන්ධයෙන් සාකච්ඡා කරන සහ අවවාද දෙන ඔවුන්ගෙන් අපට සිදු වුණු අසාධාරණය සම්බන්ධව මේ දක්වා ක්‍රියාකාරී වැඩපිළිවෙලක් අනුගමනය කළේ නැහැ. ඒ නිසා අපි රිපරේෂන් ශ්‍රී ලංකා සංවිධානයේ වශයෙන් 75 වෙනි නිදහස් උත්සවයට සමගාමීව අපි මේ රජයට දන්නනවා දැන් කරුණා කළා පියවර ගන්න ඉදිරියට උත්සව පවත්වන එක නෙවෙයි කළ යුත්තේ සත්‍ය වශයෙන්ම අපට සිදු වුණු අලාභය සහ විනාශය පිළිබඳ ඔවුන්ට දැනුම් දීම. ඔවුන්ට දැනුම් දී ඔවුන් අපෙන් සමාව ඉල්ලිය යුතුයි. අපට සිදු කළ මහා පරිමාණ විනාශයට ඔවුන් අපෙන් සමාව ඉල්ලිය යුතුයි. අපි ඒ සිදු වුණු ඛේද වාචකයේ සැමරිය යුතුයි. 75 වෙනි නිදහස් උත්සවය කියන්නේ 75 වෙනි අවුරුද්දට අපි ඛේද වාචකයේ සැමරිය යුතු අවස්ථාවක්. ඒ නිසා අපි අද දවසේ පැමිණියා මේ සම්බන්ධයෙන් අපි අග්‍රාමාත්‍යවරයාට සංදේශයක් ඉදිරිපත් කළා. එතුමා පොරොන්දු වුණා මේ සම්බන්ධයෙන් කටයුතු කරන බවට. ඒ නිසා අද අපි රිපරේෂන් ශ්‍රී ලංකා සංවිධානයේ වශයෙන් ජාතික මෙහෙවරක් ඉටු කරනවා, ඓතිහාසික මෙහෙවරක් ඉටු කරනවා. ඒ සඳහායි අපි මේ අවස්ථාවට පැමිණියේ. ඒ කියන්නේ ඉදිරියේදී නිදහස් උත්සවය පැවැත්වීම සුදුසු නැහැ කියලා ඔබ වහන්සේලා මෙතන කියන්නේ. නිදහස වශයෙන් අපට උත්සව පවත්වන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ කරුණු කාරණා හරියට බැලුවොත්. විශේෂයෙන්ම මොකද්ද මේ නිදහස් උත්සවය කියලා අපි කරන්නේ? නිදහස් උත්සවය කියලා කියන්නේ අවි ආයුධ ප්‍රදර්ශනයක් කරනවා මේ පිට රටවල් වල හදාපු අවි ආයුධ. විදේශීය ගැති බව සහ විදේශීය අවි ආයුධ ඇතුළු ප්‍රදර්ශනයක් මේ කරන්නේ. අපි දේශීය වශයෙන් නිෂ්පාදනය කරපු යමක් ප්‍රදර්ශනය කරනවද? නැහැ. මහා පරිමාණ මුදල් වියදමක් කරගෙන විශේෂයෙන්ම අද දවසේ මේ වන විට අපි පත් වී තිබෙන බංකොලොත් රාජ්‍යයක් වශයෙන් අපි පත් වී තිබෙන ඛේදජනක තත්ත්වයක් එක්ක බැලුවොත් එහෙම උත්සව පවත්වන්න තරම් නිදහසක් අපට ඇත්ත වශයෙන්ම නැහැ. මේ වන විට මුළු ලංකාවම බංකොලොත් රාජ්‍යයක් බවට පත් වෙලා තියෙනවා. ජාත්‍යන්තරයේ හිඟන්නේ බවට පත් වෙලා තියෙනවා. අවුරුදු 75ක් තිස්සේ මේ දේශපාලන නායකත්වයේ මේ රටට කරපු හානියේ ප්‍රතිඵලය අද අපි විඳිනවා. එවන් පරිසරයක අපට පුළුවන් ද නිදහස් සමරන්න? සුන්දර සිරිබරිණී සුරැඳි ඇති සෝභමාන ලංකා කියලා කියන්න පුළුවන්ද? කොහෙද සුන්දරත්වය? කෝ සෞභාග්‍යය? කෝ ශාස්ත්‍රීය භාවය? ඒ සියල්ලම නැති වෙලා තියෙන්නේ. ඒ නිසා නිදහස වශයෙන් උත්සව පවත්වන්න නෙවෙයි සිදුවිය යුත්තේ මේ වැටිච්ච වලෙන් ගොඩ එන්න භාවනානුයෝගීව කටයුතු කරන්න ඕන. ඇත්ත වශයෙන්ම කළ යුත්තේ නම් ආගමානුකූල වතාවත් කළා අපි පත් වෙච්ච මේ විපතෙන් වහාම ගොඩ එන්නට තුනුරුවන්ගේ ආශිර්වාදයේ දේවාශිර්වාදයේ ප්‍රාර්ථනා කළ යුතුයි. මිනිසුන් දැනුවත් විය යුතුයි මේ සිදු වුණු තත්ත්වයේ සම්බන්ධයෙන්. මේ එක්කම දැන් මේ විදුලිය එලෙවල් සිසුන්ගේ විදුලිය සම්බන්ධයෙන් ඔබ වහන්සේලා දිගින් දිගටම මේව කළා. දැන් නැවත වතාවක් මහජන උපයෝගීතා කොමිසම යම්කිසි තීරණයකට එළඹිලා තියෙනවා. දැන් නැවත වතාවක් ඔවුන් ප්‍රකාශ කරනවා මේක අපි මේ වැඩි කරන්න දෙන්නේ නැහැ කියලා ඒකමතික තීරණයක් කරන් තියෙනවා. මොකද ඔබ වහන්සේලා ඒක දකින්නේ? පළමුවෙන්ම කියන්න ඕන
ගෙදර ලෙඩෙක් ඉන්නවා කෙඳිරි ගගා මරණාසන්න. ගේ ඇතුලේ දරුවෝ කෑම ඉල්ලලා බඩගිනි කියලා අඬ ඉන්නවා. එවන් පරිසරයක් යටතේ ඉස්සරහා ස්තෝප්පුවේ නටන්න ගයන්න පුළුවන්ද? සංගීත සාහිත්‍ය පවත්වන්න පුළුවන්ද? කුමන නැටුම් කෙලි කවට සිනාදා මුළු රටම බඩගින්නෙන් අඬනවා. බදුබර වැඩි කියලා කෑ ගහනවා මිනිස්සු. විභාගයට විදුලිය නැහැ කියලා දරුවෝ අඬනවා. ලෙඩට බේත් නැහැ කියලා ලෙඩ්ඩු අඬනවා. රෝහල් වල බෝඩ් දාලා තියෙනවා කරුණාකරලා රෝහලට බෙහෙත් පරිත්‍යාග කරන්නයි කියලා. මෙවන් බංකොලොත්තුණු අන්ත දරිද්‍ර පරිසරයක් යටතේ කොහොමද නිදහස් උත්සව සමරන්නේ? මං හිතනවා රුපියල් කෝටි 2000කට වැඩි වියදමක් දරාගෙන මේවර නිදහස් උත්සවයේ සමරන්න බලාපොරොත්තු වෙනවා. ඒක බරපතල ජාතික ව්‍යසනයක්. ඒ නිසා මේ මහා පරිමාණ ජාතික විනාශය කරන්න එපා. අපි සියලුම දෙනා නිදහස් උත්සවය වර්ජනය කළ යුතුයි. නිදහස් කළ යුතුයි. මේ ආණ්ඩුවට කියන්න ඕන මේ කරන මහා පරිමාණ අපරාධ නවත්තන්න කියලා. මේ කරන වියදම් කළා විදුලිය දෙන්න. බෙහෙත් ටික ගෙන්නන්න. ආහාර ප්‍රශ්නයට අදාළ විසඳුම් දෙන්න. මුදල් නැතිකම නම් ප්‍රශ්නය. ඇයි මේ වගේ මුදල් විනාශයක් කරන්න කියලා අපි ජනාධිපතිවරයා ප්‍රධාන රජයෙන් ප්‍රශ්න කරනවා. TN එක කියනවා කළු කොඩි දානවා කියලා. දැන් ඔබ වහන්සේලා කියනවා වර්ජනය කරන්න කියලා. මොකද්ද මේ දෙකම සමානයිද එතකොට? TN එකේ ඒ බලාපොරොත්තු ඇති වෙන්න පුළුවන් මේ වතුර බොර වෙච්ච වෙලාවේ මාළු අල්ලන්න බලාපොරොත්තු වෙන පිරිසකුත් ඉන්න බව ඇත්ත. ඔවුන්ගේ තියෙන්නේ ජාතිවාදී, ත්‍රස්තවාදී, අන්තවාදී, බෙදුම්වාදී අරමුණු. අපි ඒ ප්‍රතික්ෂේප කරනවා. මේ නිදහසට විතරක් නෙවෙයි කලිනුත් කළු කොඩිය මේ නිදහසට විතරක් නෙවෙයි. ඔවුන්ගේ පරමාර්ථය සහ අපි මේ කියන කතාවේ පරමාර්ථය සම්පූර්ණයෙන් දෙකක්. ඒ නිසා අපි කියන්නේ නිදහස සමරන එක නෙවෙයි. අපි ද්‍රවිඩ ජනතාවට කියනවා. දෙමළ මිනිස්සුන්ට තියෙන්නේ බෙදුම්වාදී ප්‍රශ්නේද? දෙමළ මිනිසුන්ට තියෙන්නේ රට බෙදීම පිළිබඳ ප්‍රශ්නේද? නැහැ. මිනිසුන්ට තියෙන්නේ ආහාර පාන ප්‍රශ්නේ, බේතේ ප්‍රශ්නේ, අධ්‍යාපනයේ ප්‍රශ්නේ. දෙමළ මිනිසුන්ටයි අපිටයි කාටත් තියෙන්නේ පොදු ප්‍රශ්නයක්. ඒ නිසා මේ ප්‍රශ්නයට විසඳුම වන්නේ කවුරුත් අපේ රාජකාරියක් නේ. සමගියෙන් කවුරුත් කටයුතු කිරීමයි ජාතිවාදී වේදිකෙන් ජනාධිපතිවරයා කියනවානේ දැන් මේ අපිට මේ නිදහස් උත්සවය සමර ගන්නවත් බැරි ජාතියක් විදියට නිකන් අපිව පෙන්නනවා කියලා. ඒ නිසා අපි මේක අනිවාර්යෙන් සමරන්න ඕන කියලා. එතකොට ජනාධිපතිතුමා කියන්නේ මේ අපි දැන් බංකොලොත් රටක් වෙලා ඉන්නේ. එතුමා කියනවානේ දැන් එතකොට අපි ජාත්‍යන්තරව පෙන්වන්න මේක අනිවාර්යෙන්ම සමරන්න ඕන කියලා. එතුමාට ඕනකම තියෙනවා යම් රැඟපෑමක් කරන්න ජාත්‍යන්තරයේ ඉදිරියේ. මට වස්ත්‍රයක් නැහැ කියලා කාගෙන් හරි වස්ත්‍රයක් ඇඳලා පෙන්නන එකද වැඩේ? අපට හිමි වස්ත්‍රයක් නැත්තම් අපි අනුන්ගෙන් වස්ත්‍රයක් ඉල්ලාගෙන අඳින එකද වගකීම සහ නම්බුව? ඇත්ත වශයෙන්ම පිළිගන්න ඕන. අපේ බඩට බත් නැහැ. අපේ ලෙඩුන්ට බෙහෙත් නැහැ. අපේ අධ්‍යාපනයට පහසුකම් නැහැ. උසස් පෙළ ලියන විභාගයට ලියන දරුවන් සඳහාවත් ප්‍රමාණවත් විදුලිය පහසුකම් සපයන්න අපට පුළුවන් කමක් නැහැ. රටම බංකොලොත් වෙලා මෙවන් පරිසරයක් යටතේ ලෝකයට පරකාසය කරන්නේ ඇයි? අපට නැති මහන් තත්ත්කමක් පෙන්වන්න, වගාඩම්බර පෙන්වන්න මේ උත්සව පැවැත්වීමෙන් ලෝකේ hina වෙයි අපට. උඹලට කන්නවත් නැහැ. හිඟමනේ යන જાතියක්. උඹලාද හිඟමනේ යන જાතියක්. මහ ලොකුවට නිදහස් උත්සව සමරනවා, නිදහස් උත්සව මේ විදිහට පවත්වනවා කියලා ලෝකෙ මිනිස්සු අපට hina වෙනවා. ලෝකෙ මිනිස්සු අපට hina වෙනවා. මොනවද කියන්නේ මේක වර්ජනය කරන්න කියලානේ. ඒ කියන්නේ වර්ජනය කරනවා කියන්නේ මොන වගේ ආකාරයකටද වර්ජනය කරන්න කියන්නේ? කරනවා කියන්නේ නටන්න එපා, ගයන්න එපා, කොඩි හසවගෙන පෙරහැරවල් යන්න එපා. එහෙම නැත්නම් මහා පරිමාණයේ සින්දු කියා දැන් ඔය සංගීත සම්දර්ශන පවත්වන්න යනවනේ. ඒව කරන්න එපා. සාවධානව සංවේදීව මේ සිදු වෙලා තියෙන විපතෙන් ගොඩ එන්නේ කෙසේද යන්න පිළිබඳව ආරුණිකව සංවේදීව හිතන්න. ඒ කියන්නේ තමයි අපි කියන්නේ. ඒ කියන්නේ මේ දැන් උත්සවයට එනවනේ හාමුදුරුවෝ ඔක්කොම සහභාගී වෙනවනේ. හාමුදුරුවන්ටත් එන්න එපා කියලා ඔබ වහන්සේලා කියන්නේ උත්සව වලට සහභාගී වීම නවත්තන්න. උත්සව කිරීම නවත්තන්න. උත්සව කිරීම ඇත්ත වශයෙන්ම මේ වැටී තිබෙන තත්ත්වය තවදුරටත්
බරපතල වීමක් විසඳුමක්. ඒ කියන්නේ ආගමික නායකයින් පව සහභාගී වෙන්න එපා කියලා ඔබ වහන්සේලා යෝජනා කරනවා. කියන්නේ කිසිම කෙනෙක් සහභාගී නොවි සංවේදී වෙන්න ඕන මේ වෙලාවේ. රජයට උපදෙස් දෙන්න ඕන, රජයට දැනෙන්න වැඩපිළිවෙලක් කරන්න ඕන. මේ අනවශ්‍ය මුදල් නාස්තිය නවත්තන්න. අනවශ්‍ය මුදල් නාස්තිය නවත්තන්න. උත්සව කරන්න පසුබිමක් අපට තාම නැහැ. තව දවස් 3ක් තියෙනවා. ඔබ වහන්සේලා මහානායක හමුදුරුවෝ මුණ ගැහිලා මේ පිළිබඳව දැනුවත් කරන්න සූදානම්. මේ සම්බන්ධයෙන් අපි මහානායක මහත්මයන් ආදර දැනුවත් කළේ නැහැ. මහානායක මහත්මයන් ආදර කොහොමදත් මේවට සහභාගී වෙන්නේ නැහනේ. ඉතින් කෙසේ වෙතත් අපි සමස්ත බෞද්ධ අබෞද්ධ සියලුම දෙනාට කාර්මිකව මතක් කරනවා උත්සව කරන්න එපා. උත්සව කරන්නේවට සහයෝගය දෙන්නත් එපා. My name is Senaka Viraratna. I am an attorney at law. I have done extensive studies on colonialism, especially the legal aspects. And I am proud to show, before I proceed any further, this book edited by Professor C.M. Madhuram Bandara, which contains a number of articles of value. It was launched last year, and this book needs to be made public on a bigger scale. And it has also my contribution on colonial crimes, the legal aspects. So this book should be in public places, in the libraries, in schools, in public institutions, so that we will have a good idea of the harm done to people of Sri Lanka from since year 1505, when the Portuguese entered this country, and the great damage they have done to especially Buddhist temples, which were destroyed, and on place of that, places of worship of other religions were founded. And then after the Portuguese Inquisition, which ended in 1658, leaving a country of great poverty and suffering, the Netherlands succeeded them. They were more subtle, but they also had the same aim of dislodging Buddhism. And then they were followed by, and the Netherlands also enacted a statute, it's called Plakat, which prohibited the practice of Buddhism in Sri Lanka. And they are preaching human rights to us. And they were succeeded by the British, who were much more sophisticated, but they also followed the same line of thinking and practice. See, so ultimately, especially what should be borne in mind is the great devastation they have done to the Candian peasantry. Everywhere the British went, they established white settler colonies, and they did that by destroying the native people, Native Americans, Native etc., and they took over this land. And Canada is now heavy against Sri Lanka. But Canada is shamelessly responsible for the destruction of the Native Americans, and nobody raises that issue. So we have to now, the time has come for Sri Lanka to call for accountability. That's their catch cry. All Western countries are always asking Sri Lanka for accountability. It's time we also do that. Accountability should not be a one-way street. So we can't call ourselves independent unless we have the backbone to ask for apology, atonement, catharsis, and reparations. Only after that only we can close the chapter on colonialism. The chapter on colonialism cannot be closed until such time they are in debt to us. So instead of going on bended knees and asking for aid, asking for charity, we should ask for reparations. If they give adequate reparations, then we don't need to go on a begging bowl. India has done the needful. They have started by saying they have suffered 45 trillion pounds as a result of British occupation of India. Why can't we do the same? We must confront our oppressors. That is my message. And reparations movement is a start. If at all we must celebrate the independence, we should celebrate the founding of the reparations movement. That is only cause worthy of celebration. Is the start, the awakening of our consciousness seeking reparations. Thank you very much.